අයිබෝවන් ප්‍රැක්ටිකල් කරන දූල පුතාලට හරියන කීබෝඩ්ස් කීපයක් අපිට ඇවිත් තියෙනවා. මේ විදේශයේ පාවිච්චි කරලා ආපු කීබෝඩ් තමයි. ඉතින් බිඳුවේ සිට කීබෝඩ් පුරුදු වෙන දූල පුතාලට, එතකොට වැඩිහිටිය අයට, අඩු මිලට හොයන අයට මේ කීබෝඩ් එක ඉතාමත් හොඳයි. හොඳ ටෝන් ටිකක් තියෙනවා, යම්කිසි බීට් ප්‍රමාණයක් තියෙනවා. 61 කී තියෙනවා ඔක්ටේව් 5 කීබෝඩ් එක. ඉතින් හොඳයි අපි බලමු මේක ඔන් කරලා මේකේ ටෝන් කීයක් තියෙනවද, මොන වගේ දෙයක්ද මේ කීබෝඩ් එකෙන් අපිට මොන වගේ වැඩක්ද ගන්න පුළුවන් කියන විස්තර ටික අපි පොඩ්ඩක් ඔන් කරලාම බලමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා celebrateHouse එකට පැමිණෙම සංගීත භාණ්ඩ ඇතුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට celebrateHouse YouTube channel එක subscribe කරලා bell icon එක click කරලම තියාගන්න. අපි power on කරලා බලමු. මෙතන display එකක් තියෙනවා. ඒකේ අපි play කරන tone එක මොකක්ද කියලා පෙන්නනවා. ටෝන් 127ක් තියෙනවා. අපි බලමු ගොඩක් හොඳ ටෝන් මොනවද තියෙන්නේ කියලා.
වගේ ටෝන් තව ගන්නවා තියෙන මේ 75ට වෙනකන් තමයි ටෝන් ටිකක් ගන්නේ. තව ෆන්ක්ෂන් එකකින් තියෙනවා පොඩි පොඩි. තමයි මේ කීබෝඩ් එකේ සාමාන්‍යයෙන් normally තියෙන්නේ. ඉතින් ඉගෙන ගන්න පොඩි දුර පුතාලට වගේම වැඩි හිටියටත් හොඳයි බිඳුවේ සිට පටන් ගන්න කෙනෙකුට. හොඳයි අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. celebrateHouse in Japan, Hong Kong, Ethel this sweet this use it and brand new guitar, keyboard, violin, Ethel Sangita Banda Saha. Noe Kupakara Pilibanda now with them through then again even a celebrateHouse YouTube channel like a subscribe girl out the agan. If I give a bill like a nigga, click girl notification nigga, ik money magin again. It's Tuesday, super that was on.